අද මම ඔයාලත් එක්ක වෙද පප්පෝ බලන්න යන්නයි හදන්නේ. ඉතින් ඒකට අපේ ගමේ ඉන්න බෙබේ මාමගේ ගිනි වතුරයි අපේ අම්මා හදපු ගුටු කොළ කැඳයි මිශ්‍ර කරලා දියරයක් හදමු. <laughs> එහෙනම් අපි ඒක බීලා බලමු. හරි පුදුමයක් තමයි. අද නම් මම කොහොම හරි වෙද පප්පවයි, සූර පප්පවයි, ජිම් පප්පවයි හම්බෙනවා. ඔන්න එහෙනම් මම සූර පප්පවයි, ජිම් පප්පවයි, චූටි කුකුවයි නම් හොයාගත්තා. ආ කොහොමද ටින් මාමේ? මොකෝ මේ පත්තේ? හෙලෝ අස්ට්‍රික්ස්, මම මෙහෙ ආවේ ඔයාලා මුණ ගැහෙන්න. <laughs> එහෙනම් අපි වෙද පප්පව බලන්න ගේ ඇතුළට යමු. එහෙනම් මම මගේ ලෝකයට ගිහින් එන්නම් යාළුවනේ. ඔන්න මම කීව විදියට අද ඔයාලව පප්ප ගමට එක්ක ගියා. එහෙනම් මම ගිහින් එන්නම්, මාව ෆලෝ කරලා තියාගන්න. බායි.